Welcome to back my channel. Only thing mama අද අරගෙන ඇවිල්ලා තියෙන වීඩියෝ එක unbox වීඩියෝ එකක්. මේ වෙනකොට හැමෝම දන්නවා AliExpress එකෙන් අපිට හම්බෙලා තියෙන offer එක මොකක්ද කියලා. රුපියල් 600 ගණනකට items තුනක්ම අපිට order කරන්න පුළුවන්. ඉතින් මමත් ඒ offer එක try කරලා බැලුවා. මේ තියෙන ඉතින් මම order කරපු pack එක. ඉතින් කියන්න ඕන ඒ වගේම කියන්න ඕන එක account එකකින් එක order එකයි දාන්නත් පුළුවන්කම තියෙන්නේ. එහෙනම් අපි බලමු මම order කරලා තියෙන මේ pack එකේ මොනවාද තියෙන්නේ කියලා. ඊට කලින් මම AliExpress එකෙන් බඩු order කරලා තියෙනවා. හැබැයි කොරෝනා පීරියඩ් එකෙන් පස්සේ පළවෙනි පාරට තමයි මම මේ AliExpress එකෙන් order එකක් දාන්නේ. ඉතින් මම order එක දාන්න කලින් ටිකක් හොයලා බැලුවා. ගොඩක් YouTubersලා මේ AliExpress එකේ items ගැන වගේම මේ offer එක ගැන ගොඩක් videos කරලා තිබුණා. ඉතින් මම ඒවත් බලලා තමයි order එක දැම්මේ. මොකද සමහරු AliExpress එකේ item ගැන bad feedback දීලා තියෙනවා. ඒ නිසා තමයි මම ටිකක් හොයලා බලලා මාත් order එක දැම්මේ. ඔයාලත් AliExpress එකෙන් items ගන්නවා නම් ගන්න item එකට buyersලා දීලා තියෙන feedback එක අනිවාර්යෙන් බලන්න. ඒ වගේම reviews බලන්න. ඉතින් බලලා ඔයාලට satisfy නම් විතරක් order එක දාන්න. එහෙනම් අපි බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. AliExpress එකේ ගොඩාක් සෙල් වෙලා තිබුණු item එකක් තමයි මේ water bottle එක. දැක්කම මටත් ආසයි හිතුණා හරි cute. ඉතින් මමත් ආස නිසා මමත් order එක දැම්මා. වීඩියෝ එක අන්තිමට මම ඔයාලට පෙන්නන්නම්. මේ බෝතලෙට වතුර ටිකක් දාලා, මොකද අපි බලන්නේ නැතුව තමයි අපි ඕඩර් එක දාන්නේ. වතුර ලීක් වෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එකනොත් අන්තිමට මම ඔයාලට පෙන්නන්නම් මේකේ වතුර ලීක් වෙනවද නැද්ද කොහොමද කියලා. order එක මට ඉක්මනින් හම්බුණාට වීඩියෝ කරලත් මම සෑහෙන කල් වෙනවා. මට එඩිට් කරගන්න ටයිම් එකක් තිබ්බේ නෑ වැඩත් එක්ක. ඉතින් හිමින් පුළුවන් වෙලාවෙ එඩිට් කරලා තමයි මම මේ වීඩියෝ එක ඔයාලට අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මම ඊළඟට order කරේ මෙන්න මේ earring set එක. ඉතින් මම ගොඩක් earrings use කරන කෙනෙක්. ඉතින් මේ වගේ ගානකට මෙච්චර earring set එකක් ගන්න ලැබෙන එක වාසි නිසා මම මේ earring set එකත් order එකට දැම්මා. මෙතන earrings set 12ක් තියෙනවා. ඉතින් එක පැක් එකක 6 ගානේ තමයි තියෙන්නේ. ඉතින් මම මේ පැක් එකත් ඔයාලට ඇරලා පෙන්නන්නම් කොහොමද කියලා.
ඒ වගේම කියන්න ඕනේ මම මේ ඕඩර් එක දැම්මේ ඔක්තෝබර් 29. මට මේ අයිටම්ස් ටික ඔක්කොම ඕඩර් එක හම් වෙන ඩේට් එක තිබ්බේ නොවැම්බර් 22. හැබැයි මට සති දෙකක් වගේ යනකොට මට ඕඩර් එක ගෙදරටම හම්බුණා. මට courier service එකෙන් තමයි ඕඩර් එක ගෙනත් දුන්නේ. සමහර වෙලාවට AliExpress එකේ orders SL post වලිනුත් එන අවස්ථාවක් තියෙනවා. ඉතින් මට හම්බුනේ courier service එකකින්. ඉතින් මගේ තුන්වෙනි අයිටම් එක තමයි මෙන්න මේ තියෙන්නේ. traveling bag එකක් තමයි මම ඕඩර් කරේ. ඉතින් අපි ඒකත් ඕපන් කරලා බලමු කොහොයි වගේද කියලා. ඉතින් මේ බෑග් එකේ කලර්ස් ගොඩක් තියෙනවා. ඉතින් මම සිලෙක්ට් කරේ මෙන්න මේ කලර් එක තමයි. waterproof බෑග් එකක්. සාමාන්‍යයෙන් බඩු ටිකක් වැඩියෙන් දාගෙන යන්න පුළුවන් ඉඩක් මේ බෑග් එකේ තියෙනවා. අපි හැමෝම ඕඩර් එකක් දාපුවම අපි ඒ ඕඩර් එක එනකන් අපි ගොඩක් ආසාවෙන් බලන් ඉන්නේ. ඉතින් මට මෙතනදී කියන්න ඕනුනේ AliExpress එකේ අපි ඕඩර් කරන ඩේට් එකේ ඉඳලා අපිට හම්බෙන ඩේට් එකක් දුන්නට අපි ඕඩර් කරපු දවසේ ඉඳලා සති දෙකක් වගේ යනකොට අපේ ඕඩර් එක අපිට හම් වෙනවා කියලා. හැබැයි සමහර අවස්ථාවල ඒක වෙනස් වෙන්නත් පුළුවන්. හැබැයි මම ඕඩර් එක දාලා මට සති දෙකකින් වගේ ඕඩර් එක හම්බුන නිසා තමයි මං එහෙම කිව්වේ. වීඩියෝ එක මුලදීම මම කිව්වනේ මේ වතුර බෝතලේට මම වතුර දාලා ඔයාලට පෙන්නනවා කියලා වතුර ලීක් වෙනවද නැද්ද කියලා. මොකද ඔයාලත් මේ බෝතලේට ආස කරන කෙනෙක් ඉන්නවා නම් ඉතින් ඕඩර් එකක් දාන්න පුළුවන් බය නැතුව. ඉතින් ඒ වගේම කියනවනේ මේ බෝතලේ සාමාන්‍ය ප්ලාස්ටික් එකට වඩා ටිකක් හයිය ප්ලාස්ටික් එකක් තමයි තියෙන්නේ. එහෙනම් අපි වතුර දාලා බලමු කොහොමද කියලා. ඉතින් මම වැඩියෙන් ඔයාලට මේ බෝතලේ එහෙට මෙහෙට කරලා පෙන්නන්නේ වතුර ලීක් වෙනවද නැද්ද කියලා. ඉතින් ඔයාලටම බලන්නත් පුළුවන් ඒ නිසා. ඔන්න ඉතින් මෙන්න මේ තියෙන්නේ මම රුපියල් 600 ගානට AliExpress එකෙන් ඕඩර් කරපු අයිටම්ස් 3.
මේ අයිටම්ස් තුනටම මට ගිය රුපියල් 600 ගානනේ ඒ ඔෆර් එකේ. ඒ කියන්නේ එක අයිටම් එකක් රුපියල් 214ක් 15ක් වගේ තමයි ප්‍රයිස් එක වැටෙන්නේ. ඒ වගේම මම මුලදීම කිව්වා ඔයාලට මේ ඔෆර් එක එක account එකකින් එකපාරයි අපිට ඕඩර් එක දාන්න පුළුවන් කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් ගොඩක් ඔයාලට ගේන්න තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලා බලන්න ආසයි නම් කැමති නම් මගේ channel එකත් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න අමතක කරන්න එපා කියලා මම ඔයාලට ආදරෙන් මතක් කරනවා. Thanks for watching.